ඉතින් අද අපි අරන් ඉන්නේ රියෝ ගේමර්ස් වෙතින් අරගෙන එන FL Studio 3 වෙනි ටියුටෝරියල් එක. අද අපි බලමු කොහොමද රැප් මියුසික් එහෙම නැත්නම් රැප් සඳහා බීට් එකක් හදාගන්නේ කියලා. ඉතින් රැප් වලට පාවිච්චි කරන බීට් ටයිප් එක එහෙම නැත්නම් ඒ ජොන්රා එක. ඒ කියන්නේ අපි අහන සින්දු වර්ග තියෙන්නේ හිප් හොප් පොප් ඒ වගේ රැප් වල තියෙන ජොන්රා එකට අපි කියන්නේ ට්‍රැප් කියලා. ඉතින් ට්‍රැප් බීට් එකක් හදාගන්න විදිහ තමයි අද අපි බලන්න යන්නේ. අපිට ට්‍රැප් බීට් එකක් හදන්න ට්‍රැප් වලට පාවිච්චි කරන සවුන්ඩ් කිට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම ඒ ට්‍රැප් කිට් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ කොහොමද ට්‍රැප් කිට් එක FL Studio එකට අපි ලින්ක් කරගන්න කියලා අපි බලමු. ඉස්සෙල්ලාම අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක තියෙන ලොකේෂන් එක අපි FL Studio ඩිරෙක්ටරි එකට දෙන්න ඕනේ. ඉතින් මේ ලොකේෂන් එක මම කොපි කරලා මම ඔප්ෂන්ස් වලට ගිහිල්ලා ෆයිල් සෙටින්ග්ස් වල මෙතන මෙන්න මේ ෆෝල්ඩර් අයිකන් එක ක්ලික් කරලා අපිට ඩිරෙක්ටරි එක ඇඩ් කරගන්න පුළුවන්. මෙතන අපි අර ලොකේෂන් එක පේස්ට් කරලා ඕකේ දුන්නාම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ ෆෝල්ඩර් එකේ නම මියුසික් කියලා ෆෝල්ඩර් එකේ නම වැටෙනවා. ඉතින් දැන් මෙතන අපේ සෙටින්ග්ස් මෙනු එක ක්ලෝස් කරාට පස්සේ අපේ අර සාම්පල් පැක් එකේ තියෙන ඔක්කොම සවුන්ඩ්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සාම්පල් කිට් එක මෙතනින් අපිට ඕපන් කරලා අලුතින් අපි ඇඩ් කරගත්ත සවුන්ඩ්ස් ඔක්කොම මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි වැඩි කතාවක් නැතුව බලමු කොහොමද ට්‍රැප් බීට් එකක් හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම අපේ බීට් එකට ටෙම්පෝ එකක් අපි සිලෙක්ට් කරගන්න ඕනේ. අපි කලින් වීඩියෝස් වල කතා කරා වගේ ටෙම්පෝ එක තමයි අපේ වේගය. ඒ කියන්නේ අපේ බීට් එක හදන වේගයට අපි කියන්නේ ටෙම්පෝ කියලා. ඉතින් කලින් වීඩියෝ එකේ අපි ටෙම්පෝ එක කොහොමද සිලෙක්ට් කරගන්නේ කියලා ඔයගොල්ලන්ට ටියුටෝරියල් එකක් දුන්නා. ඉතින් ඒක බලලා මේක බලන්න එතකොට ඔයගොල්ලන්ට අවබෝධයක් එයි. ඉතින් මම මේ ට්‍රැප් බීට් එකට පාවිච්චි කරගන්නවා සාමාන්‍යයෙන් 150ක් වගේ ටිකක් ෆාස්ට් ටෙම්පෝ එකක්. ඊට පස්සේ මම මුලින්ම කික් එක කියන්නේ බේස් ඩ්‍රම් එක වගේ. ඉතින් කික් එක තෝරගන්නවා කනට පහසු. ඒ කියන්නේ ගොඩක් සවුන්ඩ්ස් ගොඩක් වැඩි නැති ෂේප් කික් එකක් මම පාවිච්චි කරනවා. ඉතින් මම සිලෙක්ට් කරගත්ත කික් එක මේ විදිහට ප්ලේලිස්ට් එකට ඩ්‍රැග් කරලා අපිට ඕනේ පැටර්න්ස් අපි කලින් ටියුටෝරියල් එකේ පැටර්න් එකක තමයි ඩ්‍රෝ කරගත්තේ. අද මම කෙලින්ම ප්ලේලිස්ට් එකේ අදින හැටි මම පෙන්නන්නම්. ඉතින් අපි කික් එකත් එක්කම තමයි ස්නෑර් එකක් එහෙම නැත්නම් ක්ලැප් එකක් කියන්නේ අපේ දෙවෙනි සවුන්ඩ් එක. ඒ කියන්නේ දෙවෙනි ඉන්ස්ට්‍රුමන්ට් එක වගේ. ඒක අපි සිලෙක්ට් කරගන්න ඕනේ කික් එකත් එක්කම. ඉතින් අපි මේම තව සවුන්ඩ් එකක් ඕනෙම සවුන්ඩ් එකක් අපි මේ ප්ලේලිස්ට් එකට ඩ්‍රැග් කරගත්තට පස්සේ අපිට ඒ සවුන්ඩ් එක ඩබල් ක්ලික් කරලා ඒකේ වොලියුම් එක ඒකේ පිච් එක ඒක ලෙෆ්ට් රයිට් පෑන් කරනවා කියන්නේ අපි හෙඩ්සෙට් එකක් දාගෙන සින්දු අහනකොට හැමතිස්සෙම වම් පැත්තයි දකුණු පැත්තයි තමා ස්ටීරියෝ කියලා කියන්නේ. ඒ කියන්නේ වම් පැත්තයි දකුණු පැත්තයි වෙනම තමයි අපි සින්දුවක් හදද්දී උනත් කන්ට්‍රෝල් කරන්නේ. ඉතින් ඒක පෑන් කරනවා කියලා තමයි කියන්නේ. මෙන්න මේ තියෙන පොඩි නොබ් එක ලෙෆ්ට් කරොත් ලෙෆ්ට් එකට පෑන් කරොත් අපේ සවුන්ඩ් එක වම් පැත්තෙන් ඇහෙනවා. රයිට් පෑන් කරොත් දකුණු පැත්තෙන් ඇහෙනවා.
ඉතිං ඒ පෑනිං එක තමයි අපි මෙතනින් කන්ට්‍රෝල් කරන්න. මෙතනින් වොලියුම් එක අපි චුට්ටක් අඩු කරගන්නවා. මම ඒ දාගත්ත දෙවෙනි ස්නේහයකේ. දැන් බේසිකලි හදාගත්ත බීට් එක මේ විදිහට තමයි යන්නේ. දැන් ඊට පස්සේ අපිට අර මෙන්න මේ වගේ හිස්තැනක්, ඒ වගේ හිස්තැනක අපිට සාමාන්‍ය සින්දුවක හිස්තැනක් ඇහෙන්න දෙන්නේ නැති නිසා අපි ඒකට පාවිච්චි කරගන්නවා හැට් සවුන්ඩ් එක. එහෙම නැත්නම් සිම්බල් එකක් වගේ සවුන්ඩ් එකක්. හැට් එක කියලා කියන්නේ ඒ සවුන්ඩ් එකට. අපි අහලම බලමු කොහොමද හැට් එකේ සවුන්ඩ්ස් කියලා. ඉතින් මෙන්න මේ හැට් සවුන්ඩ් එක මම කලින් සවුන්ඩ්ස් දාගත්තා වගේ ඩ්‍රැග් කරලා දාන්නේ නැහැ ප්ලේලිස්ට් එකට. ඒක රයිට් ක්ලික් කරලා මම ඕපන් ඉන් නිව් channel කමාන්ඩ් එක දෙනවා. ඊට පස්සේ අලුත් පැටර්න් එකක් අරගෙන අලුත් පැටර්න් එකක් ඩ්‍රෝ කරගන්නවා ප්ලේලිස්ට් එකේ. ඊට පස්සේ අපිට පැටර්න් එක ඩබල් ක්ලික් කරලා හැට් එක මේකේ ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මම මෙතන channel rack එකේ ඩ්‍රෝ කරන එකම ප්ලේලිස්ට් එකෙත් මෙන්න මෙහෙම ඇඳෙනවා. ඉතින් ඒක ලේසියෙන් කරගන්න තමයි channel rack එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ වගේ මෙහෙම එකක් කර එකක් අපි ඩ්‍රෝ කරගන්න එක ලේසියෙන්ම කමාන්ඩ් එකක් තියෙනවා. මේ අපේ ඉන්ස්ට්‍රුමන්ට් එක රයිට් ක්ලික් කරලා fill each 2 steps දුන්නාම අපිට දෙකෙන් දෙකට fill වෙනවා. එහෙම නැත්නම් 4 steps දුන්නොත් 4න් 4ට fill වෙනවා. ඒ වගේ අපිට කැමති විදිහකට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් ඒකේ හයිහැට් එකේ සවුන්ඩ් එක මට පොඩ්ඩක් වැඩි වගේ නිසා මම මෙන්න මෙතන තියෙන චූටි නොබ් එක චුට්ටක් වොලියුම් ඩවුන් කරගන්නවා. අපිට අපි සිලෙක්ට් කරගත්ත සවුන්ඩ් එක කැමැත්තක් නැත්නම් අපිට මෙන්න මේ විදිහට වෙන සවුන්ඩ් එකක් සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා අපිට ඒ සිලෙක්ටඩ් channel එකට ආපහු send කරන්න පුළුවන්. ඉතින් මම hat එක පාවිච්චි කරනවා මේකට default එන hat එකක්. මොකද මට අර sample pack එකේ hats එච්චර set උනේ නැහැ. ඉතින් මම මෙන්න මේ hat එක right click කරලා send to selected channel දුන්නාම අපේ sound එක වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට pattern එකේ ඇතුළේදී channel rack එකකින් විතරක් නෙමෙයි අර ඉස්සෙල්ලා කිව්වා වගේ playlist එකකිනුත් piano roll එකකිනුත් edit කරගන්න පුළුවන්. ඉතින් piano roll එකේ draw කරගන්න පුළුවන් අපිට තව පොඩි පොඩි advanced detail චූටි චූටි තැන්වල. දැන් මේ වගේ තැනක් වුණත් මෙතන මට මෙන්න මේ වගේ පොඩි පොඩි දැන් අපි කලින් ගත්ත sample pack එකේ තව තියෙනවා percussion පොඩි samples. ඉතින් ඒ වගේ පොඩි පොඩි sounds වලින් අපිට dynamic ගතිය අපේ beat එකේ වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් open hats එහෙම නැත්නම් cymbal sounds වලින් intros එහෙම නැත්නම් පටන් ගන්න හරි එහෙම නැත්නම් මැදකදී වෙනස් වෙන තැනකදී වුණත් අපිට ඒ වගේ instrument එකක් use කරගන්න පුළුවන්.
අපේ බිට්සල මම මේක ගොඩක් එලිමෙන්ට්ස් දාන්නේ ඔගලන්ට කියල දෙන්න ඕන නිසා. නමුත් අපි සාමාන්‍යෙන් ඕනෙම සිින්දුවක් හදද්දි වුණත් අපි හැම තැනටම ගොඩාක් සවන්ස් දාලා එක සවන්ස් ගොඩක ට්‍රැක් එකක් කරන්න ඕන කියලා උමනාවක් නෑ. ඒකෙන් ලොකු ලස්සනක් එකතු වෙන්නෙත් නෑ. අපි පුළුවන් තරම් සිම්පල් වෙලා තමයි ට්‍රැක් එකක් පටන් ගන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය විදියට සින්දුවේ මැද හරියකට එනකොට සින්දුව ඉවර වෙනකොට තමයි අපේ ක්ලයිමැක්ස් ලෙවල්ස් වලදී තමයි අපි ගොඩක්ම සවුන්ඩ්ස් යූස් කරන්නේ. ඒ හින්දා ගොඩක් බේසික් විදියට අපේ ට්‍රැක් එකක් හදාගන්න එකේ වරදක් නැහැ. ඉතින් ඔය විදිහට තමයි ට්‍රැප් බීට් එකක් හදාගන්නේ. ඉතින් අපිට මේ හදාගත්ත බීට් එක සිලෙක්ට් ඕල් කරලා කොපි කන්ට්‍රෝල් C කමාන්ඩ් එක දීලා ආපහු පේස්ට් කරලා අපිට මේ විදිහට ඕනේ තරම් අපිට ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි අදට අපි කතා කරේ කොහොමද ට්‍රැප් සාම්පල් පැක් එකක්. එහෙම නැත්නම් අපි පිටින් ඩවුන්ලෝඩ් කරගත්ත සාම්පල් පැක් එකක් ඒක FL Studio එකට ඩිරෙක්ට් කරන්නේ සහ ඒකේ සවුන්ඩ්ස් පාවිච්චි කරලා කොහොමද අපි බීට් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් කතා කරමු කොහොමද හදාගත්ත ට්‍රැප් බීට් එක උඩට මෙලොඩික් ඉන්ස්ට්‍රුමන්ට්ස් එහෙම නැත්නම් බේස් එකක් කියන්නේ අර සබ් වූෆර්ස් දාලා බේස් තියෙන ස්පීකර්ස් වලින් අහදී ඇහෙන බේස් සවුන්ඩ් එකක් කොහොමද ඇඩ් කරගන්නේ, කොහොමද පොඩි මෙලඩි එකක් ඇඩ් කරගන්නේ, කොහොමද පියානෝ සවුන්ඩ්ස් ඇඩ් කරගන්නේ කියලා අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් කතා කරමු.